සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා අද මේ එක් වෙලා ඉන්නේ ඉස්සෙල්ලා යට YouTube channel එකත් සමගින්. මුලින්ම කියලා ඉන්නවා අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා හිටියොත් ඔයාලා ළඟටම වීඩියෝ එකක් දාපු ගමන් ගෙන්න ගන්න පුළුවන්. අද අපි කතා කරන්න යන්නේ TikTok සමාජ මාධ්‍ය පිළිබඳව. ඒකේ TikTok එකක් හදා ගන්න තමයි අපි කතා කරන්නේ. TikTok එකක් හදා ගන්න ගියාම අපේ අය නොකරන දෙයක් නැහැ. නමුත් අපි හොඳට හොයලා බලුවා TikTok එකේම තියෙන දේවල් පාවිච්චි කරලා අපිට වීඩියෝ එකක් හදා ගන්න පුළුවන්. අද අපි කතා කරන්නේ ඒ ගැන. වීඩියෝ එක අග වෙනකන් රැඳිලා හිටියොත් ඒ ගැන ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙයි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක කෙටියෙන් ඉදිරිපත් කිරීමට තමයි අප මේ විදිහට සරල නිර්මාණයක් සිදු කරේ. ඔබට පුළුවන් ක්‍රියේටිව් විදිහට TikTok ඔස්සේ මෙවැනි නිර්මාණ සිදු කර ගැනීමට.